ආයිබවන් කා ක්ලිනික් YouTube පේච් එකට අපි සාදරයෙන් ඔගොළොම පිළිගන්නවා. ඉතින් පලනි වීඩියෝ එකේ තිබුණේ මේ හොන්ඩ සිවික් එක බ්‍රේක් පෑඩ් මාරු කරන විදිිය. ඉතින් මේ දෙවැනි විදිහට අපි දාගත්තා වැගනාර 55 එක බ්‍රේක් පෑඩ් මාරු කරන්නයි ඔයිල් චේන්ජ් කරන්නයි. අපි මුලින්ම මේක රෝධටික බුරු කරගෙන ඉන්නවා මේ වහන බිමතියද්දි. ඊට පස්සේ වහන ලිෆ් කරගන්නම් ඉන්න මේ විදිහට. ඊට පස්සේ අපි දහනමේ ඩීප් ෂොකට් එකකුයි එල් ඇංගල් හෙකුයි ආධාරයෙන් මේ විදියට රෝදේ ගලවල එලියට ගන්නවා. අර කලින් අපි ජැක් එක ගහනකොට හරියට ජැක් පොයින්ට් එකට ගහන්න වග බලාගන්න ඕනේ. ඊට අමතරව මේ විදිහට අපි ඕක ගලවල ඇනටික ගැන වීල්ස් නට්ටික ගලවල එලියට ගන්නවා. ඊට පස්සේ අපි බලනවා බ්‍රේක් පෑඩ් වල තත්තේ බ්‍රේක් පෑඩ් සාමාන්‍යයෙන් ගෙවිලා තියෙන මට්ටමේ තියෙන්නේ ඉන්ඩිකේටරේ වදිනවා. ඇබ්නෝමල් නොයිසයක් එලියටනවා කීන් ගාන සද්‍යයක් වගේ නවත්තේ තේරලා ඇති. ඉතින් අපි කැලිප එක බුරු කරගන්නවා 14 රිංචයකින්. මෙන්න මේ විදියට ඕක ගලවලා නට්ට එක එලියට අරගෙන කැලිප එක අපි උස්සලා ටස් අපි චෙක් කරනවා කැලිප පින්නල කන්ඩිෂන් එක කැලිප පින්නල කන්ඩිෂන් එක චෙක් කරලා ඊට අමතරව අපි බලනවා ඩිස්ක එක කන්ඩිෂන් එක ඩිස්ක එක කැපිලා තියෙනවාද ඩිස්ක එක ෆේස් කරන්න වෙනවාද ඒ ටික දැන් මම ඔය ගලවන්නේ කැලිප පින් එක කැලිප පින් එකේ අවුලක් නැහැ කැලිප පින් ආයි ග්‍රීස් කරන්න වෙනවා ඊට පස්සේ හොඳම දේ තමයි මේ වෙන්නේ ඒ කියන්නේ ගොඩාක් අය මෙහෙම පිස්ටන් එක පුල කරන්න අදාළ ටූල් එකක් හදලා නැහැ ඉතින් මම ගොඩක් අයින් ඉල්ලනවා මේ විදිහට ටූල් එකක් හදාගෙන පිස්ටන් එක පුල කරන්න. එතකොට අපි කැලිප පින් වලට එම හානියක් වෙන්නේ නැහැ අපි පිස්ටන් එක පුල කරනකොට. ওই විදිහට පිස්ටන් එක පුල කරලා අපි පස්සට යවා ගන්න අලුත් බ්‍රේක් පෑඩ් දාද්දි ඊට පස්සේ අපි මේ කැලිප පින් එක ග්‍රීස් කරන එක තමයි මූලික දෙයක්. ඒ කියන්නේ මේකට ගොඩක් අය ජෙනරල් ග්‍රීස් යොදා ගන්නවා. ජෙනරල් ග්‍රීස් එක යොදාගත්තාම රබර් පාර්ට්ස් වලට එම හානියක් වෙන්න පුළුවන්. ඒවා තැම්බෙන්න පුළුවන්, ඩිෆෝම් වෙන්න පුළුවන්. ඒ හින්දා අපි මේකට ස්පෙෂල් කැලිපපෙන් ග්‍රීස්යක්ම පාවිච්චි කරනවා. ඊට පස්සේ අපි බ්‍රේක් පෑඩ් එක ගතරස බ්‍රේක් පෑඩ් එක අර කැලිප එකට ෆික්ස් වෙන උඩ යට කොටස් දෙකට ග්‍රීස් ටිකක් ගාගන්න. ඒතර දෙක නිකන් ට්‍රැවල් කරන්න පොඩි සපෝට් එකක් දෙනවා වගේ. ඊට පස්සේ ඔන්න ඔය විදිහට බ්‍රේක් පෑඩ් එක සෙට් කරගන්නවා කැලිප පින් එකට. ඊට පස්සේ වීල් ස්ටඩ් වලත් අපි ග්‍රීස් චුට්ටක් දාගන්නවා. ඒතකොට ලේසි ආයි වීල් ස්ටඩ් කලවද්දි එහෙම ඊට පස්සේ ඔන්න ඔය විදිහට අපි ග්‍රීස් ටික ගාගෙන මේ ඔය විදිහට රෝදේ ෆික්ස් කරනවා. ඊට පස්සේ අපි යම් පිටිපැස්සට මෙන්න මේ විදිහට රෝදේ අපි ගලලා එළියට ගන්නවා. ඊට පස්සේ මේකේ ඩ්‍රම් එක ගලවද්දි ගොඩක් අය මිටියෙන් ගහනවා. ඉතින් අපි කියන මිටියෙන් ගහන්න එපා. ඔකට පොඩි මේ හිස්තැන් දෙක කියන්නේ හිල් දෙකක් වගේ එනවා. ඒකට 12 නට් එකක් දාලා මේ විදිහට කරකවල ගත්තාම ඕක පුල වෙනවා එළියට එනවා ඩ්‍රම් එක. ඔය විදිහට අපි ඩ්‍රම් එක එළියට ගන්න පුළුවන්. කැනේ තද වේදි ඩ්‍රම් එක එළියට එනවා. එහෙම ඩ්‍රම් එක එළියට ආවට පස්සේ ලේසියෙන් ගලව ගන්නවා. ඊට පස්සේ ඔකේ ඩස්ට් එක සුද්ධ කරලා අයින් කරලා ගන්නවා. ඊට පස්සේ අපි මේකේ හෑන්ඩ් බ්‍රේක් කට්ට දානවා. කියන්නේ හෑන්ඩ් බ්‍රේක් එක මදි වුණාම හෑන්ඩ් බ්‍රේක් කට්ට දානවා. ඔන්න ඔය විදිහට කට් එකක් දාලා බලනවා රෝදේ කැරකෙනවද කියලා. කැරකෙනවා වැඩි. ඊට පස්සේ අපි ආයෙ ඊට අරන් තව එක කට්ටක් දාලා ආයි කරකවල බලනවා. මූලික දේ තමයි අපි මේ බ්‍රේක් කට්ට දානකොට දෙපැත්ත සමානව දාන්න ඕනේ අනිවාර්යෙන්. ඒක තමයි කියන්නේ මූලික දේ. නැත්නම් එහෙම වැඩක් නැහැ. කියන්නේ අර දෙපැත්ත අන්බැලන්ස් වුණොත් එහෙම. හරි. ඊට පස්සේ මේකෙත් වීල් ස්ටඩ් වලට අපි ග්‍රීස් ටිකක් ගා ගන්නවා. කියන්නේ රෝද හතරම ගලවලා සුද්ධ කරද්දී අපි වීල් ස්ටඩ් වලට ග්‍රීස් ටිකක් දාලා තමයි රෝදේ හයි කරන්නේ. අපි ඊළඟට යමු ඔයිල් චේන්ජ් එකට. ඔයිල් පෑන් එකේ නට් එක තියෙන්නේ 14. ඊට පස්සේ ඒ කියන්නේ ඒ 14 නට් එක ගලවද්දි ස්ලිප් නොවෙන්න ගලවන්න වග බලාගන්න. මොකද ඔක ස්ලිප් වුණොත් මාර වාතයක් වෙනවා ඔයගලන්ට. ඒ කියන්නේ ගලවද්දි ඔය විදිහට ගලවලා අපි ඔයිල් ටික දානවා. ඔයිල් නාගන්න එපා. ඔයිල් නෑවොත් එහෙම ඔය යවා ගන්න බෑ. ඒ හින්දා හරියට යවා ගන්න ඔයිල් ටික. ඊට පස්සේ ඔන්න ඔය විදිහට තැටියකට අපි ඔයිල් ටික පරන ඔයිල් ටික යවනවා. ඊට පස්සේ දෙවෙනියට අපි යන් ඔයිල් ෆිල්ටර් එකට ඔයිල් ෆිල්ටර් එකට අපි ෆිල්ටර් අඬුව යොදා ගන්නවා. ඔකට තියෙනවා ෆිල්ටර් කප්ස් තියෙනවා, චේන් තියෙනවා, ගොඩක් ඒවා තියෙනවා. අපි ෆිල්ටර් අඬුව යොදාගෙන ඔක ගලවනවා. මේක තද කරනකොට කියන්නේ ෆිල්ටර් එක තද කරනකොටත් අතේ තද කියන්නේ ස්පෙෂල් ටෝක් එකක් තියෙනවා. ඉතින් අපි සාමාන්‍යයෙන් ටෝක් රින්ච් එක පාවිච්චි කරන්නේ නැත්නම් අතේ ගානට තද කරගන්න හොඳට තද වෙන්න. ඊට පස්සේ අපි ඔයිල් ෆිල්ටර් එක ෆික්ස් කරද්දී ඔයිල් ෆිල්ටර් එකට ඔයිල් ටිකක් දාලා ඔය රබර් ඕරින් එකට ඔයිල් ටිකක් ගාලා තමයි ෆික්ස් කරන්නේ ආයි.
ඉතින් ඔය විදිහට වැඩේ වුණා. වැඩේ කරා අපි රෝදේ හයි කළා වාහනේ එළියට දාන්න යන්නේ. මොන හරි අඩුපාඩුවක් තිබුණොත් ඔයගොල්ලන් කමෙන්ට් එකක් දාන්න. අපි ඉස්සරහට ෆික්ස් සෙට් වෙලා තව මොකක් හරි වාහනයක මොන හරි රිපෙයාර් එකක් කරමු. ජය වේවා ඔක්කොටම. Thank you so much.